ඔබට වාසනාවන්ත දවසක් ප්‍රාර්ථනා කරන ගමන් අදත් මගේ channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔබට කියලා දෙන්න යන්නේ නත්තල් කේක් එකක් නිවැරදිව ක්‍රමානුකූලව කොහොමද හදාගන්නේ කියලා. මේ කේක් එකේ බර කිලෝ 2යි. අපි දැන් බලමු හදන පිළිවෙල. මම මෙතන රුලන් ග්‍රෑම් 120ක් ගත්තා. මේ රුලන් ටික අපි දැන් පෑන් එකට දාලා ලාදුමුරු පාට වෙනතුරු විනාඩි 5-6ක් බැද ගන්න ඕන. දැන් බැදිලා ඇති. මම දැන් මේක නිවින්න තියෙනවා. අපි දැන් වියලේ පළතුරු ටික කපා ගන්නයි යන්නේ. මෙතන තියෙනවා black currants gram 120ක්. මේ වියලේ පළතුරු සියල්ල මම හොදලා හොඳට වේලගෙන තියෙන්නේ. මේ black currants පොඩි එකහන්ද මම ඒක කපන්නේ. මෙතන තියෙන ලොකු මුද්ද රසපරන් ග්‍රෑම් 120ක්. ලොකු මුද්ද රසපරන් හොයාගන්න නැත්නම් ඔබට පුළුවන් පොඩි මුද්ද රසපරන් වලින් ඔක්කොම ගන්න. අපි පළතුරු කපද්දි ගොඩක් චූටියට කපා ගන්න. ටිකක් කෑලි ලොකුවට හිටින්න තමයි කපා ගන්න ඕන. පොඩි මුද්ද රසපරන් ග්‍රෑම් 120යි. මේ පොඩි මුද්ද රසපරන් එක කපනකොට එකක් දෙකට කපා ගත්තම ඇති. වැඩි පොඩි කරගන්න එපා. පුහුල් දෝසි ග්‍රෑම් 120යි. පුහුල් දෝසි එකත් මම ලොකුවටයි කපා ගන්නෙ. අපි ක්‍රිස්මස් කේක්ස්, වෙඩින් කේක්ස් හදනකොට අපි දාන ඉන්ග්‍රීඩියන්ට්ස් කේක් කෑල්ල කනකොට ඒක හැපෙන්න ඕන. එතකොට තමයි ගොඩක් රස. මේ රෙසිපි එකෙන්ම ඔබට වෙඩින් කේක්ස් උත් හදා ගන්න පුළුවන්. මෙතන තියෙන රතු පාට චෙරිස් ග්‍රෑම් 60යි, කොළ පාට චෙරිස් ග්‍රෑම් 60යි. දෙකම එකතු කරාම ග්‍රෑම්ස් 120යි. ඔබට පුළුවන් චෙරිස් තනි පාටින් උනත් ගන්න. ඉඟුරු දෝසි ග්‍රෑම් 100යි. ඉඟුරු දෝසි කපද්දි මම ගොඩක් චූටියට ඒක කපා ගන්නවා. මොකද ඉඟුරු කෑලි හැපෙනකොට කේක් එකේ රස වෙනස් වෙනවා. Candied peel ග්‍රෑම් 100යි. ඒකත් ඉඟුරු දෝසි වගේ චූටියට තමයි කපා ගන්න ඕන. මේ candied peel අපිට ගෙදරදිම හදා ගන්නත් පුළුවන්. මම කජු ග්‍රෑම් 250ක් මෙතන අරන් තියෙනවා. ඒකත් ලොකුවට කපා ගන්න, ගොඩක් පොඩි කරගන්න එපා. දැන් අපි පළතුරු ටික කපලා ඉවරයි. මේ පළතුරු ටිකට දැන් අපි තව ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක් එකතු කරගන්නවා. සුවඳ කුඩු මේස හැඳි 1යි. මම වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා සුවඳ කුඩු වලට අවශ්‍ය දේවල්. සිහින්ම කපාගත්ත දෙහිපොතු මේස හැඳි 1යි. මීපැණි මේස හැඳි 2යි. වැනිලා තේ හැඳි 2යි. ආමන්ඩ් එසන්ස් තේ හැඳි 1මාරයි. බ්‍රැන්ඩි මේස හැඳි 1යි. ඔබට බ්‍රැන්ඩි අකමැති නම් නොදා ඉන්නත් පුළුවන්. ස්ට්‍රෝබෙරි ජෑම් කෝප්ප භාගයයි. ග්‍රෑම් 200යි. මම අද පාවිච්චි කරන ජෑම් එක ස්ට්‍රෝබෙරි කෑලි සහිත ජෑම් එකක්. ඔබත් පාවිච්චි කරනකොට ස්ට්‍රෝබෙරි කෑලි තියෙන ජෑම් එකක් පාවිච්චි කරොත් ගොඩක් රසවත් වෙනවා කේක් එක. දැන් මේ විදිහට ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හොඳට අනා ගන්න ඕන. ඉස්සර කාලේ රෙසිපිස් වල නම් මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් කපලා දවස් 2-3ක් තියෙනවා. දැන් ඒ වුණාට ඒ වගේ අපි තියන්නේ. පැය 2-3ක් තිබ්බම හොඳටම ඇති. මම දැන් මේ විදිහට හැන්දෙන් මේ වගේ පහලට තද කරනවා. ඔබට පුළුවන් අවශ්‍ය නම් ඉස්සරින්ද දවසේ පළතුරු ටික කපලා අනලා ඔක්කොම තියාගෙන පහුවෙනිදාට කේක් එක හදන්න. දැන් මම මේක මේ විදිහට මූඩියකින් වහ ගන්නවා. වහලා පැය 2-3ක් සීසන් වෙන්න තියෙනවා. දැන් අපි අර මුලින් බැදගත්ත රුලන් එකට බටර් ග්‍රෑම් 120ක් එකතු කරනවා. දැන් හොඳට අනාගෙන මේ වගේ පැත්තකින් තියාගන්නවා. මේ කේක් එකට අපිට බිත්තර කහ මද 10ක් ඕන වෙනවා. බිත්තර සුදු මද ගන්නෙ 4යි. බිත්තර 10න් බිත්තර සුදු මද 6ක් ඉතුරු වෙනවා. ඒ ඉතුරු වෙන බිත්තර සුදු මද 6න් ඔබට පුළුවන් මාෂ්මෙලෝස් පුඩින් එකක් හදාගන්න. දැන් අපි මේ බිත්තර කහ මද එකට
icing sugar gram 240ක් එකතු කරන්න ඕන. ඒ කියන්නේ කප්ස් 2ක් අපි එකතු කරනවා. දැන් මේ ටික අපි විනාඩි 5-6ක් බීට් කරගන්න ඕන. දැන් කහමද ටික ක්‍රීම් වෙනකම් බීට් වෙලා තියෙන්නේ. මම දැන් මේකට අපි ඉස්සෙල්ලා අනලා තියාගත්ත බටර් උලන් මිශ්‍රණය එකතු කරගන්නවා. දැන් අපි ආයෙත් විනාඩි 3-4ක් මේක හොඳට බීට් කරගන්න ඕන. දැන් අපි අර කපාගත්ත පළතුරු ටික මේකට එකතු කරගන්න යන්නේ. කපාගත්ත පළතුරු ටික දැන් අපි ආයෙ හොඳට මිශ්‍ර කරගන්න ඕන. මම මේකට දැන් ගෝල්ඩන් සිරප් කෝප් කාලක් එකතු කරගන්නවා. මේ වගේ දැන් හොඳට ආයෙත් මිශ්‍ර කරගන්න. දැන් මේ විදිහට පළතුරු ටික ටික බටර් මිශ්‍රණයට එකතු කරගෙන හිමීට බීට් කරගන්න ඕන. ඉතින් ඔබ මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටන් එක ක්ලික් කරොත් මගේ අලුත්ම වීඩියෝස් ඔබට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉන්ග්‍රීඩියන්ට්ස් සියල්ලම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. සියල්ල හොඳින් මිශ්‍ර කරලා පැත්තකින් තියෙනවා. මම මුලින්ම බිත්තර සුදු මද 4ක් අයින් කරුවානේ. දැන් ඒ ටික අරන් හොඳට බීට් කරගන්න ඕන. බෝල් එක අනිත් පැත්ත හැරෙවම සුදු මද ටික හැලෙන්නේ නැති වෙනකම් බීට් කරන්න ඕන. දැන් අපි පළතුරු ටික ආයේ මේකට දාලා හොඳට බීට් කරගන්න ඕන. පළතුරු ටික මේ වගේ ටික ටික තමයි එකතු කරගන්න ඕන. නැත්තම් එකපාර දාගත්තම අනාගන්න අමාරු වෙනවා. මේ වගේ හොඳට බිත්තර සුදු මදයි පළතුරුයි මිශ්‍ර වෙනකම් බීට් කරගන්න. දැන් කේක් එක බීට් කරලා ඉවරයි. දැන් අපි ට්‍රේ එකට දාගන්න යන්නේ. ට්‍රේ එකේ සයිස් එක දිග 11යි පළල 8යි. මම ට්‍රේ එකේ අඩියට ඔයිල් පේපර්ස් 2-3ක් දාලා තියෙන්නේ. නැත්තම් සමහර විට අඩිය කර වෙන්න පුළුවන්. මම දැන් කේක් පැට් එක දාගෙන මේ වගේ ටිකක් තට්ටු කරනවා. එහෙම තට්ටු කරුවම කේක් එක ඇතුලේ තියෙන හිඩැස් සියල්ලම බැලන්ස් වෙනවා. මම කේක් එක ට්‍රේ එකට දාන්න ඉස්සෙල්ලා අවන්න කොන් කරලා තිබ්බා. වීඩියෝ එකේ මම සඳහන් කරලා තියෙන උෂ්ණත්වයයි වෙලාවයි. අවන්න එකේ මැද රැක් එක උඩින් කේක් එක තියන්න. ක්‍රිස්මස් කේක් එක බේක් කරද්දී අපි ගොඩක් අඩු උෂ්ණත්වයෙන් බේක් කරන්න ඕන. නැත්නම් අඩිය කර වෙනවා. ඉතින් Flavour Town channel එකත් සමග රැඳී සිටියට ඔබට ගොඩක් ස්තුතියි. ඔබට නිරෝගීමත් වාසනාවන්ත දවසක් ප්‍රාර්ථනා කරනවා.